What's up guys? කට්ටිය මොකද වෙන්නේ? ගහමද බූස් ගේජ් එකක්. බඩු ගනනලා තියෙන්නේ. ටැග් ගාලා යන්න. හරි ඉතින් වැඩේ කරන්න අපි ගනනලා තියෙනවා මෙන්න මේ SAS Muscle Series digital boost gauge එකක්. මේක boost diesel කියලා තමයි තියෙන්නේ. petrol එක diesel එක වෙනස නම් මන් දන්නේ නැහැ boost gauge එකේ මොකද්ද වෙනස් වෙන්නේ කියලා. ඉතින් මේක අරලා බලමු ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. හරිද මෙන්න මේකට තමයි පෙට්ටිය ඇතුලේ තිබ්බේ මුලින්ම තියෙන අපේ බූස්ට් ගේජ් එක ස්ක්‍රීන් එකක් තියෙන කිසි දෙයක් පේන්නේ නැහැ කටුව නම් මනන්නේ එතකොට දෙනවා බූස්ට් එක 0 to 30 psi මේක පෙන්නනවා 30 psi එක නෑ බූස්ට් හොදටම ඇති වයර්ස් තියෙනවා එතකොට මේ තියෙන අපේ සෙන්ඩ් එක මෙතන තමයි වැකියුම් ලයින් එක සෙට් වෙන්නේ ඊට පස්සේ එකෙන් සිග්නල්ස් යවනවා අපේ බූස්ට් ගේජ් එකට ඊට පස්සේ ෂෝ කරනවා කොච්චරක් බූස්ට් එක ටර්බෝ එකෙන් දෙනවද කියලා මේවා එක නම් මන් දන්නේ නැහැ මොකටද දෙන්නේ කියලා මෙන්න තාව වයරයක් තියෙනවා ස්විච් මේ ස්විච් එක තියෙන මම හිතන්නේ මේක ලයිට්ස් නම් වෙනස් කරන්න මොකද මේක සෙට් කරාට පස්සේ අපි කොහෙට හරි පිටපස්සේ තමයි ස්විච් එක තියෙන්නේ මේ ලිමිට්ස් තියන්න එතකොට ලයිට්ස් නම් චේන්ජ් කරන්න මොකද මේකේ තියෙනවා ලයිට්ස් 10ක් ඒ කියන්නේ පාට 10ක් චේන්ජ් කරන්න පුළුවන් අපිට ඕන පාටට සහ මේකේ ලිමිට් තියන්න පුළුවන් මම හිතන්නේ අර කොහෙද තිබ්බා ඒක ලිමිට්ස් තියන්න පුළුවන් බූස්ට් එක කියන්නේ ඕවර් බූස්ට් කරනවා නම් කාය ඔයගලන්ට ඕන තැනට ඕන PS එක ලිමිට් එක තියන්න පුළුවන් මම තාම හරියට දන්නේ නැහැ මම හිතන්නේ මේ ස්විච් එක ඒකට තමයි එන්නේ කොහෙට හරි අපිට ඉස්සරහට රීච් වෙන්න පුළුවන් තැනකට සෙට් කරගන්න මොකද මේක සෙට් කරාට පස්සේ අපිට පිටිපස්සට දාලා මේක ඔබන්න බෑ ඉතින් තව තියෙන අපිට වැකියුම් ලයින්ස් මෙන්න මේ ටී ජොයින්ට් එකත් එක්ක තව මේකට යන මෙන්න බ්‍රැකට් එක මේ බ්‍රැකට් එක නම් හරියන්නේ නැහැ මොකද කායකේ සෙට් කරන්න තැනක් නැහැ මේ බ්‍රැකට් එකත් එක්ක ඇතයි මේකත් එක්ක සෙට් කරොත් ඒකෙන්ද මම ගෙනල්ලා තියෙනවා මෙන්න මේ SAS gauge mounting cup එක මේක අපිට ලස්සන තැනකට තියලා පොසිෂන් එක ගන්න පුළුවන් ඊට පස්සේ අපිට තියෙන්නේ gauge එක ලස්සනට මේක ඉදලට බස්ස ගන්න ඉතින් කිව්වට ඔයාලට තේරෙන්නේ නැති කොහොමද වැඩේ කරන්න කියලා ඉතින් බලමු කොහොමද වැඩේ වෙන්නේ කියලා හරිද මේක සෙට් කරන්න මුලින්ම හොයාගන්න ඕනේ ඉන්ටෙක් මැනිෆෝල්ඩ් එකේ තියෙන වැකියුම් ලයින් එකක් ඊට පස්සේ අපි ඒක කට් කරලා මෙන්න මේ 3 ජොයින්ට් එක එතන සෙට් කරලා වැකියුම් ලයින් එකක් අද ගන්න ඕනේ අපේ මෙන්න මේ සෙන්ඩ් එකට. එතන උඩම එකක් තියෙනවා මම හිතන්නේ මේක ඇකියුරේට් වෙයි අනිත් වැකියුම් ලයින්ස් වලට වඩා මම මෙතන කට් කරලා ගත්තොත් දිගත් ඇති වෙයි. සෙන්ඩ් එකේ ඒගොල්ලෝ ඉන්ස්ට්‍රක්ෂන් දීලා තියෙන්නේ අපිට එන්ජින් බේ එකේ සෙට් කරන්න එපා. මොකද මේක වෝටර් ප්‍රූෆ් නෑ කියලා. ඕෆ් රෝඩ්ස් කාර්ස් වලට මොකද එන්ජින් බේක වතුර යන්න පුළුවන් අපි නැති එන්ජින් බේක හොදනවා නම් ගොඩක් මේක වතුරෙන් පරිස්සම් කරන්න ඕනේ අනිත් එක හීට් එක ඒක හින්දා මම හිතුවා මේක වාහනේ ඇතුලෙන් සෙට් කරනවා කියලා ඉතින් මම දැන් හදන්නේ මෙතන මේ වැකියුම් ලයින් එක කට් කරලා 3 ජොයින්ට් එක මෙතනට දාලා මේ වැකියුම් හෝස් එක ෆයර් බෝල් එක ඇතුලෙන් මෙන්න මේ අපේ ක්ලච් මාස් සිලින්ඩර් එකට දීලා තියෙන හිඩසින් ඇතුළට දාන්න පුළුවන් ඒ ගොඩක් දුරට දාලා දාගන්න පුළුවන් වුණොත් වැඩි හරි. තමයි ඇතුලෙන් ගිහිල්ලා අපි සෙන්ඩ් එක සෙට් කරන තැනක් තියෙනවද කියලා. හරි ඕගලන්ට පේනවද දන්නේ නැහැ. අපි අර හන්දා වැකියුම් ලයින් එක මෙතනින් ඔන්න ඇවිල්ලා තියෙනවා. දිග ඇතිත් වගේ මට මේ හරියෙන් සෙන්ඩ් එක කොහෙද සෙට් කරගන්න පුළුවන් නම් ඩබල් ටේප් එකක් වගේ දාලා වැඩේ හරියටම හරි. හරි වැකියුම් ලයින් එක දිගේ ඇති. ඉතින් මම සෙන්ඩ් එක මේ හරියෙන් සෙට් කරගන්නවා. ඊට පස්සේ වැකියුම් ලයින් එක මේකට සෙට් කරමු. අපි දැන් ගිහිල්ලා මෙන්න මේ වැකියුම් ලයින් එක කපලා මෙතන සෙට් කරගමු. අපේ මෙන්න මේ 3 ජොයින්ට් එක. කැපුවා. yes ගහගමු මෙතන. just හරි. මේකේ ඉන්ටෙක් මැනිෆෝල්ඩ් එක හාතලම ඔයිල් අප්පා මේකට කැල්සියම් එකක් ගහනවා හරි. ඕකේ වැකියුම් ලයින් එක හරි. හරි වැකියුම් ලයින් එක වැඩේ හරි. දැන් එතකොට වැකියුම් ලයින් එක මම කිව්වා වගේ ඉස්සෙල්ලා එන්න සෙන්ඩ් එකට මම මේක සෙන්ඩ් කරන්න ඇතුලෙන් ෆයර් බෝල්ට් එක ඇතුලේ ඊට පස්සේ මේ වයර් එක යනවා කෙලින්ම මේක ගේජ් එකට අපි එකෙන් දැනට පැත්තකින් තියමු දැන් අපි යම් වයරින් වැඩේ කරගන්න. ඕකේ
දැන් මේ ටික පැත්තට ගලව මේ ටික වැඩන්නේ මේ ටික කොහොමවත් අපිට ප්ලග් කරන් යන්න තියෙන්නේ. මෙන්න මේ වයර් කෝඩ් එක අපි හොයාගන්න ඕනේ කොහොමද මේ වයර් සෙට් වෙන්නේ කියලා. ඕකේ. බ්ලැක් එක ග්‍රවුන්ඩ් එක රෙඩ් එක ඉග්නිෂන්. ඒ කියන්නේ අපි අතට දැම්මට පස්සේ කොහොමද කරන්ට් වෙනවද නම් බලන්න ඕනේ. ක්ලික් එකකදී ඇක්සසරිස් වලට කොහොමද කරන්ට් එක එන්නේ කියලා. කහ පාට එක පාක් ලයිට්. ඕකේ. එතකොට සුදු පාට එක බැටරි 12 වෝල්ට් හැමතිස්සෙම කරන්ට් එක එන එකට. ඉතින් ඉන්ස්ට්‍රක්ෂන්ස් බලාගෙන අපි තැනක් හොයාගෙන මේ ටික ටක් ගාලා කොහෙද හරි අමුණ ගමු. මෙහෙම කළා වාහනයකින් අත තෝල්ලා මට නම් කියන්න ඕනේ. හරි වාරයෙන් කරගෙන ඉවරයි. හෙඩ්ලයිට් ස්විච් එකට එකයි. always කරන්න යන බැටරි එකට එකයි. ඊට ඉග්නිෂන් එකට එකයි. ඊට පස්සේ අනිත් එක එර්ත් එක. දැන් පොතේ හැඩයට අපි මේක ප්ලග් කරාට පස්සේ ගියර් එක පත්තු වෙන්න ඕනේ. කොහොමද සෙට් කරන්නේ? ඕකේ. සෙල්ලන්ද කොල්ලෝ මොකක්ද ඉන්ගේට් කරන්නේ? හරි ඕන්න ඉතින් ගේජ් එකේ ඔක්කොම වයර් ටික හරි. දැන් මේ ටික ඔක්කොම ආයෙ පිළිතුරකට සෙට් කරගන්න කලින් තිබ්බ විදිහට මම ඕලන්ට පෙන්නන්නම් කොහෙන්ද මේ ගේජ් එක පර්මනන්ට්ලි සෙට් වෙන්නේ කියලා. හරියට මෙන්න මෙතනින්. ස්ටියරින් වීල් එකත් එක්ක කලින් සෙට් වෙන්නේ ඩ්‍රයිවර් ඩිරෙක්ට් වෙන විදිහට. හොඳයි නේ? ඉතින් දැන් විදියක් හිතන්න නම් මේ වයර් ටික කොහොමද ඔක්කොම මෙන්න මේක අස්සෙන් මෙතනට උඩින් ගන්න කියලා. එතකොට මෙන්න පොඩි ස්විච් එක කෝ එක. ස්විච් එක කෝ. මෙන්න මේ පොඩි ස්විච් එක මම කුයින් හරි මෙන්න මේ හරියෙන් පොඩ්ඩක් ඩ්‍රිල් කරලා ලස්සනට සෙට් වෙන තරකින් දාගන්නවා. මම ඩෑෂ්බෝඩ් එක ඩ්‍රිල් කරන්න ඕනේ නැහැ. මොකද මේක හරි අමාරුයි හොයාගන්න මේ හරි හොඳ කන්ඩිෂන් ඩෑෂ්බෝඩ් එකක්. ඉතින් මේක නම් මම හිල් කරන්න යන්නේ නැහැ. මේක මම ඩබල් ටේප් එක ගහලා පොඩ්ඩක් සෙට් කරගන්නවා. ස්විච් එක නම් පොඩ්ඩක් ඩ්‍රිල් කරගන්න මේ කෂ්ඨකාව එක හරියෙන්. ඉතින් බලමු වැඩේ වෙන්නේ කොහොමද කියලා. අවුරුදු ගානක් 100 ස්ටොක් තියන් හිටපු කාර් එක. ඒක රිල් පාඩක් කිව්වා. අතෝටද බහින්නේ. හරි ඉතින් දවල් සෙට් කරලා ඉවරුණා ගේජ් එක. හොඳට මම ඔයයි මංගිට කොට බෙලෙන්න නවත්තුවා. අනිත් එක හයි කරලා ඉවරුණාට පස්සේ පෙන්වන්න බඩන්නේ නැහැ. ලයිට් එකකට පේන්නේ නැහැ. ඔයගොල්ලන්ට ඒක කලවල කරන්න පොඩ්ඩක් හිටියා මං. දැන් බලමු කොහොමද තත්ත්වය කියලා. හරි ඉතින් මෙන්න තියෙන බූස්ට් ගේජ් එක මං ආගේ ස්ටාර්ට් කරලා පටන් ගන්නම් වැඩේ. හරි ඉතින් මේ කොළ පාට ඩේ ටයිම් එකට තමයි කොළ පාටට තියෙන්නේ. අය පාක් ලයිට් දැම්මලා ඒක නයිට් ටයිම් වලට පාර වෙනස් කරන්න පුළුවන්. ඒක තමයි අර වයර් දෙකක් තියෙන්නේ. එකක් ඉග්නිෂන් එකටයි අනිත් එක පාක් ලයිට් එකටයි. මේකේ මෙන්න පොඩි බටන් එකක් හයි කරලා යටින් ඔයගොල්ලෝ දැක්කා. මෙතන නම් ඩ්‍රිල් කරන්න උන අපිට ඩෑෂ්බෝඩ් එක පොඩ්ඩක් ඒක අවුලක් නැහැ. මෙතන මම ඩ්‍රිල් කරේ නෑ මොකක් ඩබල් ටේප් එකක් ගාලා මම හයි කරලා තියෙන්නේ. ඉතින් මේකේ අපේ තියෙනවා මේකේ පාට 10 ඇත්තට වෙනස් කරන්න පුළුවන්. එතකොට මේකේ තියන්න පුළුවන් මතක නැහැ මොනවද කියලා. ඔය තියෙන පාටවල් ටික. එතකොට බ්‍රයිට්නස් වෙනස් කරන්න පුළුවන්. එතකොට ඔන්න වෝනින් වදින එකක් තියෙනවා. ඒ කියන්නේ හයි. ඒ කියන්නේ ඕවර් බූස්ට් කරනොත් කායක ඔයගොල්ලන්ට ලිමිට් එකක් තියන්න පුළුවන්. එතකොට පෙන්නනවා. දැන් මම නම් 7 PSI වලින් තියලා තියෙන්නේ. ඉතින් හොඳයි වැඩ කාල ටිකක් තියෙනවා. ඕක තමයි බූස්ට් ගේජ් එක. ඉතින් අපි රවුමත් දාලා බලමු කොහොමද අපේ බූස්ට් එක පෙන්නන්න කියලා ගේජ් එක.
හරි ඉතින් ඔන්න බූස්ට් ගේජ් එකත් හරි මම ඇම්බුෂ් එක ගත දවස් දැන් කරන්න ඔබට තමයි බූස්ට් ගේජ් එක සෙට් කරන එක. ඉතින් අපිට බූස්ට් ගේජ් එකෙන් බලා ගන්න පුළුවන් කායකේ ප්‍රශ්න තියෙනවා නම් ඔයගොල්ලන්ගේ ඕ බූස්ට් වෙනවද බූස්ට් ලීක්ස් තියෙනවද අනම්මනම් කියලා මම නම් සෙට් කරේ අත්තම ආතල් එකට. ඉතින් වෙන කියන්න දෙයක් නැහැ. ඔක්කොම ඉන්ස්ට්‍රක්ෂන් තියෙනවා ඔයගොල්ලෝ ගන්න බූස්ට් ගේජ් එක අනිවාර්යයෙන් ඔයගොල්ලෝ දාලා දුන්නානේ කොහොමද සෙට් කරන්න කියලා. ඔයගොල්ලෝ දැක්කා මේක සෙට් කරේ කොහොමද කියලා. ඉතින් අද එපිසෝඩ් එක හරිම පොඩි එකක්. ඉතින් ඊළඟ එපිසෝඩ් එක වල හම්බ වෙනකන් ඔයගොල්ලෝ හැමෝටම